ආයුබෝවන් cooking with Niru YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ ගොඩක් වෙලාවට අපි කන කෙටි කෑම වර්ග තියෙනවානේ. ඒ කියන්නේ Chinese roll, egg roll ඒ වගේ ඒවට දාන ෆිලින් එක හදාගන්න හැටි තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. මුලින්ම මම භාජනයක් ලිපේ තියාගෙන ලිප පත්තු කරගන්නවා. මේ භාජනය හොඳට රත් වෙන්න ආරිනවා. දැන් භාජනය හොඳට රත් වෙලා තියෙන්නේ. මම ඒකට තෙල් ටිකක් දාගන්නවා. මම මේකට ගන්න ද්‍රව්‍යවල ප්‍රමාණයන් අපේ වීඩියෝ එකේ මුලින් සඳහන් වෙනවා. දැන් තෙල් ටික හොඳට රත් වෙනකොට මම හීනියට කපාගත්ත සුදු ලුණු ටික මුලින්ම දාගන්නවා. ඒක මේ විදිහට බ්‍රවුන් පාට වෙගෙන එනකොට මං හීනියට කොටුවට පොඩියට කපාගත්ත බීලුණු ටික දාගන්නවා. මම බීලුණු ටික මේ විදිහට කලවම් කරලා ටිකක් සෙත ගතිය අඩු වෙනකම් මැලවෙන්න තියාගන්නවා. දැන් බලන්න පේනවා ලුණු ටික හොඳට මැලවිලා තියෙනවා. මම ඒකටම හීනියට කපාගත්ත අවුමිලි හීනියට කපාගත්ත කරපිංච ටිකක් දාගන්නවා. දැන් මම මේකට ලුණු තේ හැන්දා කෑලි මිරිස් මිරිස් හැඳි දෙකක් ඒ වගේම සූදුරු ටිකක් දැන් මම මෙතන අරගෙන තියෙනවා තඹ ගත්තාල හොඳට පොඩි කරලා මම දැන් ඒක ටික ටික මේකට එකතු කරගන්නවා.
ලිපේ ගින්දර හොඳටම අඩු කරලා මේ අලවල තියෙන තෙත ගතිය අඩු වෙනකම් මේක මේ විදියට චුට්ට චුට්ට කලවම් කරන්න. දැන් උගලන්ට පේනවා මේ අලු මිශ්‍රණයේ තෙත හොඳට අඩු වෙලා තියෙනවා. දැන් මම මේකට සැමන් ටික එකතු කරගන්නයි යන්නේ. මම මෙතන අරන් තියෙන ලොකු සැමන් එකක්. ඒක සැමන් කෑලි ටික ඔක්කොම පොඩි කරලා අරගෙන තියෙනවා හොඳට. දැන් මේක ටික ටික කලවම් කරගන්නවා. දැන් මම මේ විදිහට හොඳට සැමන් ටික දාලා අනලා කහ චුට්ටක් දාගන්නවා. කහ දැම්මහම මේ පිළින එක ලස්සන පාටක් එනවා. ඒ වගේම ගම්බිරිස් බොළු දෙවිල්ල කනවා නම් ටිකක් වැඩියෙන් දාගන්න. දාලා මම හොඳට අනා ගන්නවා. ගින්දර අඩු කරලාමයි තියෙන්නේ. අපි සැමන් දාලා ගොඩක් වෙලා ලිපේ තියාගන්නේ. මම දැන් මේකේ ලුණු බලනවා. ඔයගොල්ලොන්ට මේ වෙලාවට ලුණු මදි නම් ලුණු ටිකක් දාගන්න. මට ටිකක් ලුණු මදි වගේ. ඔයාලට කැමති නම් සෝයා සෝස් ටිකක් එකතු කරගන්න. මේ සැහැන්දක් විතර. මම නම් සෝයා සෝස් දාගන්නේ නැහැ. දැන් මම ලිප ඕෆ් කරනවා. ඕෆ් කරලා ටිකක් කලවම් කරනවා. දැන් මම මේකේ ලුණු බලනවා. දැන් මේකේ ලුණුයි දැවිල්ලයි ගානට තියෙනවා. දැන් අපේ පිළින් එක ලෑස්ති. අද මම හදපු රෙසිපි එක ගැන ඔයාලට ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ cooking with nilu YouTube channel එක subscribe කරන්න.